අයිසේ මේ මෙතනත් ඉඳගෙන නටනකොලා අනේ පොඩ්ඩක් කතා කළා මෙන්න මේ කට මේ කඩෙන්නට බම්බුව. කවුද බං මේ? කතා කරලා බලන්නකෝ. මම මේ නතර කළා මට බන් දන්නේ නෑ. හෙලෝ. මං කොල්ලා. ජනාධිපතිතුමා. මං කොල්ලා. කියන්න ජනාධිපතිතුමා. මොකද අප්පොච්චි? දන්නේ නෑනේ අප්පේ මේ ගමේ ඉන්නේ කියලා. බයික් එකේ ආවේ හරියට 18 පැනපු එකා වගේ. හරි හරි. හරි. යවල්ලා. හරි ජනාධිපතිතුමා. සුබ අලුත් අවුරුද්දක් වේවා. එහෙම තමයි එහෙම කතා කරනවනේ කොල්ල. ජනාධිපතිතුමා වුණත් මගේ කොල්ලා. මං කොළඹ නොගියට මං මෙහෙ කුඹුරක් හේනක් කරන් ඉන්නේ. ඉතින් මං බයික් එකට දාලා එන්නම්. සල්ලි තියෙනවනේ කීයක් හරි තියා. තියෙනවද? ඔය ඇත්ත. ජනාධිපති ළඟ ඉඳලා තගාව ගන්නවා. අද දවසම වැඩක් නෑ. දාලා හැමි. හරි. මේක හරියන්නේ නෑ, මේ පාර හරියන්නම නෑ. යන්කෝ. යමන් යන්න ගෙදර.